ඔබ සන්ධ්‍යාවක් වේවා ඔබ සැමට ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මුස්ලිම් මජ්ලිසයේ යටතේ මිෂන් කෝඩෝබා මගින් සංවිධානය කරනු ලබන අද දිනට නියමිත උසස් පෙළ සඳහා මාර්ගෝපදේශ වැඩසටහන සඳහා සහභාගී වන ඔබ සැම ඉතාමත් සාදරයෙන් පිළිගනිමි. ඉතින් අද දිනට යෙදී ඇත්තේ උසස් පෙළ සඳහා කලා විෂය ධාරාව තෝරා ගැනීමට රුචිකත්වයක් දක්වන සහෝදර සහෝදරියන් වෙනුවෙන් සිදු කරන ලබන මාර්ග උපදේශ වැඩසටහනයි. වැඩසටහන ආරම්භ කිරීමට පෙර පහත සඳහන් කරුණු වෙත ඔබගේ අවධානය යොමු කිරීමට කැමැත්තෙමි. වැඩසටහන ඉතා සාර්කව හා සුමටව පවත්වාගෙන යෑමට අවශ්‍ය බැවින් ඔබගේ මයික්‍රොෆෝනිය ක්‍රියාත්මක කිරීමෙන් වළකින්න. එමෙන්ම ඔබට මෙම සම්මන්ත්‍රණයට අදාළව කිසියම් ගැටලුවක් මතුවුවහොත් වැඩසටහන අවසානයේදී ඔබට ලබා දෙන කාලය තුළ ඒ යොමු කරන මෙන් කාරුණිකව ඉල්ලා සිටිමි. මෙම දැනුම් දීමත් සමගම අද දින වැඩසටහන මෙහෙයවීම සඳහා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කලා පීඨයෙහි සිව්වන වසරෙහි ඉගෙනුම ලබන අයිෂා ජමීල් හා ඉශ්රා නිස්වර් සහයුරියන්ට ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිමි. සුබ සන්ධ්‍යාවක් වේවා ඔබ සැමට. ඉතින් ඒලෝල් වලට කලා ආටිෂේ ධාරාව හදාරලා හොඳට පාස් වෙලා දැන් ඔයාලා මේ බලාපොරොත්තු වෙන යුනිවර්සිටි එකට ඇප්ලයි කරන්න. ඉතින් අපි දැන් මේ සූදානම් වෙන්නේ කලා විෂය ධාරාව හදාරපු ඔයාලා දැන් ඊළඟට යුනිවර්සිටි එකට ඇප්ලයි කරන්න ඕන කොහොමද? එකෙන් ඔයාලට තියෙන ඔපචුනිටිස් මොනවද? ඒ වගේම කලා විෂය ධාරාවෙන් ඔයාලට යන්න පුළුවන් මාර්ග මොනවද? ඔයාලා ඇප්ලයි කරන්න ඕන කොහොමද? අන්න ඒ වගේ දේවල් කියන්න තමයි. ඉතින් නගේ මල්ලියේ අපි මේ ගැන තවදුරටත් දැනගමු. මූලික තොරතුරු යටතේ අපි සාකච්ඡා වෙන්නේ කැම්පස් එකකට දැන් යුනිවර්සිටි එකකට ඔයගොල්ලෝ සෙලෙක්ට් වෙන ආකාරය. ඒ වගේම කලා විෂය ධාරාව සම්බන්ධ විශ්වවිද්‍යාල. ඒ කියන්නේ ඒ කලා විෂය ධාරාවෙන් ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන් යුනිවර්සිටිස් ඇප්ලයි කරන්න පුළුවන් කෝසස් ඒ වගේ දේවල්. ඊට පස්සේ තමයි ඔයාලගේ රැකියා අවස්ථා. ඊට පස්සේ ඉසට් ස්කෝර් එක කොච්චර දුරකට බලපානවද, අලුතෙන් හඳුනලා තියෙන විෂයන් මොනවද, ඒ වගේ දේවල් තමයි මේකෙන් සාකච්ඡා වෙන්නේ. මූලික තොරතුරු. දැන් මූලික තොරතුරු ගැන කතා කරනකොට ඒක ප්‍රධාන වශයෙන් කොටස් තුනක් යටතේ අපිට විස්තර කරන්න පුළුවන්. ජෙනරල් ඉන්ටෙක්, ඇඩිෂනල් ඉන්ටෙක්, ස්පෙෂල් ඉන්ටෙක් විදිහට. මේකෙන් කියවෙන්නේ යුනිවර්සිටි එකකට ළමයි ගන්න ආකාරය. ජෙනරල් ඉන්ටෙක් කියන්නේ පළවෙනි වටේම ඔයාලා ඇප්ලිකේෂන් දාපු පළවෙනි වටේම කැම්පස් එකකට තෝරගන්න එක. මේ හැම එකක්ම මේ ජෙනරල් ඉන්ටෙක්, ඇඩිෂනල් ඉන්ටෙක්, ස්පෙෂල් ඉන්ටෙක් කියන මේ හැම එකක්ම පදනම් වෙන්නේ ඔයාලගේ එළව රිසල්ට්ස් එක මත. එළව රිසල්ට්ස් කියලා කිව්වට ඒක මූලික වෙන්නේ ඉසට් ස්කෝර් එක මත. ඒ තුනක් ගත්ත එක්කෙනෙක්ට වඩා A2යි B එකක් ගත්ත එක්කෙනෙක්ට ඉසට් ස්කෝර් එක වැඩි නම් එයාට තමයි වැඩියෙන්ම චාන්ස් එක ලැබෙන්නේ. ඇඩිෂනල් ඉන්ටෙක් කියලා කියන්නේ මේක සෙකන්ඩ් රවුන්ඩ් දෙවැනි වටේන් මෙයාලට කැම්පස් සෙලෙක්ට් වෙන චාන්ස් එක හම්බ වෙනකොට මේ සෙලෙක්ට් වෙන හැමෝටම චාන්ස් එකක් ලැබෙන්නේ නැහැ. ස්පෙෂල් ඉන්ටෙක් එකත් ඒ වගේ තමයි. ඇඩිෂනල් ඉන්ටෙක් ස්පෙෂල් ඉන්ටෙක් වලට ගන්න මේ බහුතරයක් තෝරගන්න සබ්ජෙක්ට් නැතුව සුළුතරයක් වගේ තෝරගන්න සබ්ජෙක්ට් වගේ තෝරගත්තු කට්ටිය තමයි ගොඩක් දුරට බලපාන්නේ මේ ඇඩිෂනල් ඉන්ටෙක් ස්පෙෂල් ඉන්ටෙක් වලට තෝරගන්න. ඒ කියන්නේ ලැංග්වේජස් නැත්නම් ආගම සම්බන්ධ බෞද්ධ ශිෂ්ටාචාරය වගේ දෙයක් විෂයක් ඔබ ඒලල් වලට තෝරගෙන තියෙනවා නම් ඒ වගේ විෂය ඒක තමයි ගොඩක් දුරට මේ ඇඩිෂනල් ඉන්ටෙක් ස්පෙෂල් ඉන්ටෙක් වලට බලපාන්නේ. මේ විෂයන් කරලා තිබ්බොත් කැම්පස් එකේ යාළට වේකන්සි තියෙන chance එකක් තියෙනවා. ඒ වගේම තමයි ස්පෙෂල් ඉන්ටේක්, ඇඩිෂනල් ඉන්ටේක් වලින් කැම්පස් සෙලෙක්ට් වුණොත් ඔයාලට කරන්න වෙන්නේ කැම්පස් එකෙන් දෙන සබ්ජෙක්ට් එක. ඒක A level එකේ ඔයාලා කරපු සබ්ජෙක්ට් එකක් තමයි තෝරගන්නේ. ඒ වගේම ජෙනරල් ඉන්ටේක් අයයි ඇඩිෂනල් ඉන්ටේක් අයයි එකම වෙලාවේ තමයි කැම්පස් එකට ගන්න. හැබැයි ස්පෙෂල් ඉන්ටේක් අය ගන්න ගොඩක් දුරට ජෙනරල් අයගේ ඇඩිෂනල් අයගේ එක සෙමස්ටර් එකක් ඉවර වුණාට පස්සේ මස්ටර් එකක් මාස 6ක් විතර ඉවර වුණාට පස්සේ චුට්ටක් පරක්කු වෙලා තමයි ස්පෙෂල් ඉන්ටේක් අයව ගන්න. ඔව්. ඉතින් නංගේ මලියේ මම දැන් ඔයාලට කියන්නම් දැන් අපි යුනිවර්සිටි එකට ඇප්ලයි කරන්න ඕනේනේ. ඒ කොහොමද ඇප්ලයි කරන්නේ? එතකොට අපි සිලෙක්ට් කරගන්න ඕනේ කොහොමද? යුනිවර්සිටි සිලෙක්ට් කරගන්න ඕනේ කොහොමද?
සාමාන්‍යයෙන් දැන් එක එක්කෙනා යුනිවර්සිටි එක සිලෙක්ට් කරන විදිහ වෙනස්. මොකද එක එක්කෙනාගේ ඉන්ට්‍රස්ට් එක වෙනස්නේ. දැන් සමහර කට්ටිය IT ෆීල්ඩ් එකට කැමති වෙන්න පුළුවන්. සමහර කට්ටිය ලෝ ෆීල්ඩ් එකට කැමති වෙන්න පුළුවන්. එතකොට ඒ ඒ කට්ටියට තම තමන් කැමති විදිහට යුනිවර්සිටි එකට ඇප්ලයි කරන්න පුළුවන්. ඒක ඉසෙට් එක අනුව ඔයාලා සිලෙක්ට් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මුලින්ම කලා ආර්ට්ස් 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 කියලා අපිට දැන් ඇප්ලයි කරන්න පුළුවන් යුනිවර්සිටි එකට. එතකොට ආර්ට්ස් වලට ඇප්ලයි කරන්න තියෙන්න ඕනේ මුලින්ම තියෙන්න ඕනේ එස් ආමාර්ථ තුනක් තිබ්බොත් ආර්ට්ස් විෂයකට ඇප්ලයි කරන්න පුළුවන්. ඒක තමයි මුලින්ම තියෙන කොන්දේසිය. එස් ආමාර්ථ තුනක් ඒ කියන්නේ පාස් වෙලා තියෙන්න ඕනේ. ඉතින් ආර්ට්ස් ආර්ට්ස් හදාරන්න පුළුවන් විශ්වවිද්‍යාල තියෙනවා නවයක් විතර. ඉතින් කොළඹ විශ්වවිද්‍යාලය, කැලණිය විශ්වවිද්‍යාලය, ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය, රුහුණ විශ්වවිද්‍යාලය, පෙරාදෙණිය විශ්වවිද්‍යාලය, රජරට විශ්වවිද්‍යාලය. ඊට අමතරව යාපනය විශ්වවිද්‍යාලයක් තියෙනවා, නැගෙනහිර විශ්වවිද්‍යාලය තියෙනවා, අග්නිදික විශ්වවිද්‍යාලයක් තියෙනවා. නමුත් මේ මම අන්තිමයට කියපු විශ්වවිද්‍යාල තුනෙන් උගන්වන්නේ දෙමළ මාධ්‍යය. එතකොට අපි දැන් සිංහල මීඩියම් කරපු ඔයාලා ඒකට ඇප්ලයි කර සාමාන්‍යයෙන් දානවා, ටික එකක් දානවා තමයි. නමුත් ඒකට ඇප්ලයි කරලා වැඩක් නැහැ. මොකද ඒකෙන් උගන්වන්නේ තනිකරම තමිල් වලින්. එතකොට සිංහල මාධ්‍යයෙන් ඉගෙන ගත්ත කට්ටියට තියෙන්නේ ඔය වම ඔය මේ උඩ තියෙන විශ්වවිද්‍යාල ටික තමයි සිංහල මාධ්‍යයෙන් ඇප්ලයි කරපු කට්ටියට තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් නම් කියන්නේ කොළඹ විශ්වවිද්‍යාලය තමයි හොඳම විශ්වවිද්‍යාලය. හොඳ ඉසෙට් එකක් තියෙන කට්ටියට කොළඹ විශ්වවිද්‍යාලයට යන්න පුළුවන්. ඊට පස්සේ පේරාදෙණිය විශ්වවිද්‍යාලය, ඊට පස්සේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය, ඊට පස්සේ කැලණිය විශ්වවිද්‍යාලය, ඊට පස්සේ රුහුණු රජරට අන්නේ විදිහට යනවා. ඉතින් ඔයාලා දැන් ආර්ට්ස් ඇප්ලයි කරනවා නම් එතන ඔයාලා කැමති විදිහට සමහර කට්ටිය දැන් ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයට එන්න පුළුවන්කමක් තිබ්බත් සමහර කට්ටිය කැමති ඇති පේරාදෙණිය විශ්වවිද්‍යාලයට යන්න. එතකොට ඔයාලට එහෙම ඔයාලා කැමැත්තේ පිළිවෙලට ඔයාලට යුනිකෝඩ් එක දාගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෙවෙයි. ඉතින් ඊළඟට ගත්තොත් එහෙම අපිට ඊට අමතරව ඇප්ලයි කරන්න පුළුවන් කලා අධ්‍යන පාඨමාලාව. ඒ කියන්නේ SP. ඒක තියෙන ශ්‍රී පාලි මණ්ඩපයේ. ඒකට ඒ කියන්නේ නිකම්ම ගන්න බෑ. ඒකට යෝග්‍යතා පරීක්ෂණයක් තියෙනවා. ඒක එක් කටි කැමති විදිහට තමයි ඒවටත් යන්නේ. ඒකෙන් කරන්නේ ආවිලා ඒක ජනමාධ්‍ය ඩිග්‍රී එකකුත් දෙනවා. ඒ වගේම ප්‍රසංග කලා කියලා ගෞරව උපාධියකුත් තියෙනවා. ඉතින් ඒකට ඇප්ලයි කරන්න නම් අනිවාර්ය යෝග්‍යතා පරීක්ෂණයකට මුහුණ දෙන්න තියෙනවා. ඉතින් ඒකේ එස්සාමාර්ථ තිබිය යුතු විෂයන් කියලත් ගොඩක් ඒවා දාලා තියෙනවා. එතකොට අප සාමාන්‍ය පෙළ විභාගයේ ඉංග්‍රීසි භාෂාව සඳහා එස්සාමාර්ථයක් තියෙනවානේ. ඒ වගේම කලා විෂය ධාරාවේ විෂය කාණ්ඩ වලින් විෂයන් තුනක්. ඒ කියන්නේ පහත කොන්දේසි වලට යටත් වෙයි භාෂා විෂයන් දෙකකට වඩා පෙනී නොසිටිය යුතුයි. ආගම හා ශිෂ්ටාචාර කාණ්ඩයෙන් එක් විෂයකට වඩා පෙනී නොසිටිය යුතුයි. තාක්ෂණ විද්‍යා විෂයන් එකකට වඩා පෙනී නොසිටිය යුතුයි. අනේ වගේ කොන්දේසි ටිකක් තියෙනවා. ඔයාලගේ යුනිවර්සිටි බුක් එක බලද්දී ඔය ටික ඇති. ඉතින් ඒක තියෙන්නේ ශ්‍රී පාලි මණ්ඩපයේ. ඊට පස්සේ මෙතන තියෙනවා කලා අධ්‍යන පාඨමාලාව SAB. ඒ කියන්නේ සබරගමු විශ්වවිද්‍යාලය. සබරගමු විශ්වවිද්‍යාලයෙන් ඔය දින ඩිග්‍රියට ඒක නම් නැහැ. ඒකේ මොකද්ද තියෙන උපාධි පාඨමාලා යටතේ උපාධි පාඨමාලා දෙකක් යටතේ ඇති ප්‍රධාන විෂයන් ටිකක් තියෙනවා. ඒ කියන්නේ ආර්ථික විද්‍යාව, භූගෝල විද්‍යාව, දේශපාලන විද්‍යාව, දෙමළ භාෂාව, ජපන් භාෂාව ඔන්න ඒ වගේ තව ටිකක් විෂයන් ටිකක් තියෙනවා. ඉතින් ඒකත් හොඳ කෝස් එකක් සාමාන්‍යයෙන්. ඒවා හැබැයි මෙහෙමයි, ඔය වගේ කෝසස් උඩින්ම දාන්නේ නැහැ. ඔය වගේ කෝසස් එහෙම දාන්නේ ප්‍රොඩක්ට් පල්ලෙහි. අපිට මුලින්ම ඕකට යුනිකෝඩ් එකක් දෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඊළඟට තියෙන සන්නිවේදන අධ්‍යයනය ත්‍රිකුණාමලයේ මණ්ඩපයේ නැගෙනහිර විශ්වවිද්‍යාලය. සන්නිවේදන අධ්‍යයනයේ ඔය ඕකේ ට්‍රින්කෝ තියෙන මේ ට්‍රින්කෝ කැම්පස් එකකින් කරන දෙන ප්‍රදානය කරන ඩිග්‍රියක්. ඒකට අනිවාර්යයෙන්ම විෂයන් තුනට අවම වශයෙන් සාමර්ථ තුනක් තිබීම තමයි එකින් අහලා තියෙන සුදුසුකම. ඊට අමතරව විෂයන් තුනෙන් එක් විෂයක් සිංහල හෝ දෙමළ හෝ ඉංග්‍රීසි විෂය සඳහා සී සාමර්ථ්‍යයක් තියෙන්න ඕන. ඒ වගේම අපස සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි භාෂාව සඳහා සී සාමර්ථ්‍යයක් තියෙන්න ඕන කියලා ඒ ඩිග්‍රීන් ඒ කියන්නේ කැම්පස් පොතේ බලන්න ඒක තියෙනවා. ඒ කියන්නේ අපස සාමාන්‍ය පෙළට සී සාමර්ථ්‍යයක් තිබ්බොත් තමයි ඔයාලට ඒ ඩිග්‍රී කරන්න පුළුවන්. මොකද ඒ ඩිග්‍රිය ඉංග්‍රීසි මීඩියම් වලින් ඔෆර් කරන ඩිග්‍රියක්. එතකොට පොඩ්ඩක් ඔයාලා බය වෙන්න ඕන නැහැ. ඉංග්‍රීසි හදා ගන්න පුළුවන්. ඔයාලා දැන් මේ කියන සුදුසුකම් තියෙනවා නම් ඔයාලට ඒකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉංග්‍රීසි පස්සේ හදා ගන්න පුළුවන්. ඒක හදා ගන්න ඕන තරම් විදි තියෙනවා. ඉතින් ඊට අමතරව ඒක ඉල්ලනවා පොදු පරීක්ෂණ ප්‍රශ්න පත්‍රයේ 30%කට නොඅඩු ලකුණක් තිබීම. ඔන්න ඕවත් ඉල්ලලා තියෙනවා. ඒක නම් ටෙස්ට් එකක් නෑ, යෝග්‍යතා පරීක්ෂණයක් නෑ. ඒකට ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඕක අර ලොකු ඉසෙට් එකක් ඕන මේකක් නෙවෙයි. සාමාන්‍යයෙන් අඩු ඉසෙට් කට්ටිය තමයි ඔකට යන්නේ. හැබැයි තමන් කැමති නම් ජනමාධ්‍යවේදී පැත්තෙම ඉංග්‍රීසි මීඩියම් වලින් ඩිග්‍රියක් කරන්නම ඕන කියලා හිතනවා නම් අනේ වගේ කට්ටියට ඒකට ඇප්ලයි කරන්න පුළුවන්.
ඉතින් ඊළඟට තියෙන්නේ සාමය හා ගැටුම් නිරාකරණය. ඔය ඩිග්‍රී ඔෆර් කරන්නේ කැලණිය විශ්වවිද්‍යාලය. ඉතින් ඕකට ඉල්ලලා තියෙනවා ඕනෑම අපසෝසස්තල විෂයන් තුනක් සඳහා එස් සාමර්ථ්‍ය තිබෙන්න. ඒ කියන්නේ එළවලු පාස් වෙලා තියෙන්න ඕනේ. ආර්ට්ස් වලින් මේ ඕනෑම විෂය. ඕනෑම අපසෝසස්තල විෂයන් තුනක් සඳහා එස් තුනක් තිබ්බත් ඒකට ඇති. ඒ වගේම පොදු පොදු ප්‍රශ්න පත්‍රයේ 130 කට නොවැඩි ලකුණක් ලබා තිබෙන්න ඕනේ කියලා තමයි ඒකෙත් තියෙන්නේ. ඊළඟට ඉස්ලාම් අධ්‍යයනය. මේක මම මේ දාලා තියෙනවා සිංහල මීඩියම් ළමයින්ට නම් මේක ඒ කියන්නේ ඔය ඩිග්‍රී ඔෆර් කරන්නේ තමිල් මීඩියම් වලින්. එතකොට මේ සිංහල මීඩියම් වලින් ඉගෙන ගත්ත කෙනෙක්ට මේක ඒ කියන්නේ කරගන්න බෑ. ඒක තමයි ඇත්ත. ඉතින් මම මේක දැම්මා ඒක අර මේ තියෙන කෝස් එකක් නිසා. ඒක ඔය ඩිග්‍රී තියෙන්නේ නම් අග්‍රදික විශ්වවිද්‍යාලය. ඒ වගේම තමයි අරාබි භාෂාවත්. ඒකත් සේම් අර විදිහම තමයි. සිංහල මීඩියම් කටයුතු කරන්න බෑ. තමිල් මීඩියම් වලින් තමයි ඕක යන්නේ. තමිල් නම් අරබික් අන්නේ විදිහට. ඔය දෙකම තියෙන්නේ ශ්‍රී ලංකා අග්‍රදික විශ්වවිද්‍යාලයේ. ඉතින් ඊළඟට තියෙන්නේ ඉංග්‍රීසි දෙවන භාෂාවක් ලෙස ඉගැන්වීමට එස. ඒ කියන්නේ ඒක ඕක ඔය ඩිග්‍රී ඔෆර් කරන යුනිවර්සිටිස් දෙකකින්. එකක් කැලණිය විශ්වවිද්‍යාලය අන්තර් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය. ඉතින් මේකට අපිට සස්පිල විභාගයේදී ඉංග්‍රීසි විෂයට එස් සාමාර්ථයක් ඇතුළුව වෙනත් ඕනෑම විෂයන් දෙකකට දෙකක් සමත් වෙලා එස් 3ක් තිබ්බොත්. ඒ කියන්නේ ඉංග්‍රීසි විෂය ඇතුළුව අනිත් විෂයන් දෙකක් සමත් වෙලා තියෙන්න ඕන. ඕක තමයි ප්‍රධානම කොන්දේසිය. ඉතින් ඔය ඩිග්‍රිය එකක් හොඳ ඩිග්‍රියක්. මොකද ඉංග්‍රීසි කියන්නේ කාලෙත් කියන්නේ පොඩක් ඉන්ටර්නැෂනල් සබ් මේ සබ්ජෙක්ට් එකක් ඉඳලා ඉන්ටර්නැෂනල් ලැන්ග්වේජ් එකක් ඉඳලා ඒක සාමාන්‍යයෙන් වැලිඩ් එකක් තියෙන ඩිග්‍රියක්. ඉතින් ඊළඟට සමාජ වෘත්තවේදී. ඔය ඩිග්‍රිය ඔෆර් කරන්නේ පෙර අධින විශ්වවිද්‍යාලය. අපසුසස්කල කලා විෂය ධාරාවේ ඕනෑම විෂයන් තුනක් සඳහා එස් සාමාර්ථ්‍ය තුනක් තිබීම ප්‍රමාණවත් කියලා තමයි ඒකෙත් තියෙන්නේ. ඉතින් ඔය වගේ කෝසස් සර්ට මුල්ම නම්බර්ස් දෙන්න අවශ්‍ය නැහැ. නමුත් එකක්වත් අතාරින්න අවශ්‍ය නැහැ. දැන් යුනිවර්සිටි එකට ඇප්ලයි කරද්දී එකක් නැත්තම් එකක්, එකක් නැත්තම් එකක්, අරක නැත්තම් මේක කියලා මොකක් හරි එකක් සෙට් වෙනවනේ. අනේ ඒ නිසා ඔය හැම එකකටම යුනිකෝඩ් අංකයක්. ඔයා දැන් යුනිවර්සිටිස් ටික ඔක්කොම දැන් මෙන්න මේ යුනිවර්සිටි එක මෙන්න මේ යුනිවර්සිටි එක ලියාගෙන නම්බර්ස් දෙන්න එපා. අන්තිමේට ඔයාලා නම්බර් එකක් දී ගන්න. මේකට ඉස්සෙල්ලාම ටික එකක් දානවා දෙවෙනියට මේකට අන්නේ වගේ. එතකොට මෙන්න මේ වගේ කෝසස් ඔබට අන්තිමේට දැම්මම ප්‍රශ්නයක් නැහැ. ඊළඟට තියෙන්නේ කලා තොරතුරු තාක්ෂණය. ඔය ඩිග්‍රී ඔෆර් කරන්නේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය. මේක ඇත්තටම හොඳ කෝස් එකක්. ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයෙන් කරන හොඳ කෝස් එකක්. ඒකෙන් අපසු සාමාන්‍ය උසස්තල විභාගයට ඕනෑම විෂය සෝරි කලා විෂය ධාරාවේ ඕනෑම විෂයන් තුනකට එස් සාමාර්ථ තිබීම ප්‍රමාණවත් කියලා තියෙනවා. ඒ වගේම අපසු සාමාන්‍ය පෙළ ගණිතය විෂය සඳහා සී සාමාර්ථයක් අනිවාර්ය කරලා තියෙනවා. ඉතින් මේ සුදුසුකම් ඔයාලට තියෙනවා නම් ඔයාලට මේ කෝස් එකට ඇප්ලයි කරන්න පුළුවන්. ඇත්තටම මේක හොඳ කෝස් එකක්. ඒ කියන්නේ IT කියන්නේ සාමාන්‍යයෙන් වටිනාකමක් තියෙන කෝස් එකක්. ඊළඟ එක සංගීතය. සංගීත ඕක දෙන්නේ නම් ඔය ඩිග්‍රී ඔෆර් කරන්නේ සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලය. සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලය ඕකෙන් ඉල්ලන්නේ එස් සාමාර්ථයක් තිබු. ඕනෑම විෂයන් දෙකට එස් සාමාර්ථ තියෙන්න ඕනේ. අනිවාර්යෙන් සංගීත විෂයට සී සාමාර්ථයක් තියෙන්න ඕනේ. මේක තමයි ඒකෙන් ඉල්ලලා තියෙන මූලිකම සුදුසුකම. ඒ කියන්නේ සංගීත විෂයට A level සංගීත විෂයට සී සාමාර්ථයක් තියෙන්න ඕනේ. ඊට අමතරව ඕනෑම දෙකට සාමර්ථ දෙකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒකට ඇප්ලයි කරන්න. ඊට අමතරව ඔකේ යෝග්‍යතා පරීක්ෂණයක් තියෙනවා. ඔකේ යෝග්‍යතා පරීක්ෂණයක් තියලා තමයි ඒකෙන් ළමයි සිලෙක්ට් කරගන්නේ. යෝග්‍යතා පරීක්ෂණෙත් බලලා ඉසෙට් එකත් බලලා දෙකම කම්පයා කරලා බලලා එහෙම තමයි ළමයි සිලෙක්ට් කරගන්නේ. ඉතින් ඔයාලා ඒ පැත්තට සංගීත පැත්තට කැමති කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඒකටත් ඇප්ලයි කරන්න. ඉතින් ඒක ඒ ඩිග්‍රී ඔෆර් කරන්නේ සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලය. ඊළඟට නර්තනය. නර්තනය ඒකත් ඒ විදිහම තමයි. නර්තනයේ විශේෂිත සී සාමාර්ථයක් තියෙන්න ඕනේ. ඊට අමතරව ඕනෑම විෂයන් දෙකකට එස් සාමාර්ථ දෙකක් තියෙන්න පුළුවන්. ඒ සුදුසුකම් සපුරනවා නම් ඔයාලට පුළුවන් ඒකට ඇප්ලයි කරන්න. ඒකටත් යෝග්‍යතා පරීක්ෂණයක් තියෙනවා. ඒ ඩිග්‍රී ඔෆර් කරන්නේ සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලය. ඊළඟට නාට්‍ය හා රංග කලාව. ඒකෙත් අන්නේ සුදුසුකම් තමයි. නාට්‍ය හා රංග කලාව A-level කරලා තියෙන්න ඕනේ. ඊට අමතරව ඒකේ සී සාමාර්ථයක් තියෙන්න ඕනේ. ඒ වගේම වෙනත් විෂයන් දෙකකට එස් සාමාර්ථ දෙකක් තිබීම ප්‍රමාණවත්. එතකොට ඔයාලට නාට්‍ය හා රංග කලාවට සී සාමාර්ථයකුයි අනිත් ඕනෑම කලා විෂය ධාරාවන් දෙකකට එස් සාමාර්ථය තියෙනවා නම් ඔයාලට පුළුවන් ඔකට ඇප්ලයි කරන්න. ඊට අමතරව ඕකෙත් ඔයාලට ඇප්ටිටියුඩ් ටෙස්ට් එකක් තියෙනවා. යෝග්‍යතා පරීක්ෂණේ සමත් වෙලා ඉසෙට් එකක් බලලා ඒ දෙකෙන්ම මෙයා වුණොත් ඔයාලට පුළුවන් යුනිවර්සිටි එකට යන්න. ඒ ඩිග්‍රී ඔෆර් කරන්නේ සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලය. ඉතින් ඊළඟට දෘශ්‍ය කලා. දෘශ්‍ය කලා ඒකත් සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයෙන් ඔෆර් කරන ඩිග්‍රියක්. ඒකටත් තියෙනවනේ චිත්‍ර විෂයට සී සාමාර්ථයක් තියෙනවනේ. ඊට අමතරව අනිත් ඕනෑම විෂයන් දෙකට එස් සාමාර්ථ දෙකක් තිබීම ප්‍රමාණවත්. එහෙම ඒ සුදුසුකම් සපුරනවා නම් ඔයාලට පුළුවන් ඒකට ඇප්ලයි කරන්න.
ඒකටත් අර විදිහටම යෝගිතා පරීක්ෂණයක් තියෙනවා. ඒක සමත් වෙලා ඉසෙට් එක මේ සම්පූර්ණ කරනවා නම් ඔයාලට පුළුවන් ඒකට ඇප්ලයි කරලා ඒ යුනිවර්සිටි එකට යන්න. සාමාන්‍ය ලොකු ඉසෙට් එකක් තියෙන කට්ටිය ඔකට ඇප්ලයි කරන්නේ නැහැ. මොකද ඊට වැඩිය හොඳ කෝසස් තියෙන නිසා. නමුත් අර ඒක සිලෙක්ට් වෙයිද නැද්ද අර පොඩක් අන්තිම හරි ඉසෙට් එක 1.3 යන්නේ වගේ 1.331 ඒ වගේ තියෙන කට්ටිය තමයි ඔයාලට සාමාන්‍යයෙන් ඇප්ලයි කරන්නේ. නමුත් සමහර කට්ටිය ඉන්නවා dancing තමා කැමති drama තමා කැමති music තමා කැමති යන්නේ එකම field එක කරගත්ත කට්ටිය. අන්න ඒ වගේ කට්ටියට පුළුවන් ඔයාලා කැමති නම් මුලින්ම ඒ campus එකට apply කරන්න. අනිත් එක තමයි පොදු විෂය ධාරාවන් හා නවපාඨම. පොදු විෂය ධාරාවන් හා නවපාඨමාලා කියලා කියන්නේ දැන් ඒ කියන්නේ දැන් මේක art කරපු කට්ටියට විතරක්ම නෙවෙයි මේව apply කරන්න පුළුවන්. art සමහර කට්ටිය ඉන්නවනේ ඒ කියන්නේ commerce subject එකකුත් කොම සබ්ජෙක්ට් ටු සිලෙක්ට් කරලා ආර්ට් සබ්ජෙක්ට් ටු සිලෙක්ට් කරලා පොඩක් මික්ස් එකේ කරන කට්ටිය. ඇයි දැන් කෘෂි විද්‍යාව එහෙම කරන්නේ ඒක කරන මේ අනිත් අතේ වෙන විෂයන් කරන කට්ටියත් අනේ වගේ කට්ටිය ඉන්නවනේ. අනේ එතකොට එයාලටත් මේවට ඇප්ලයි කරන්න පුළුවන්. ආර්ට් කරපු කට්ටියටත් ඇප්ලයි කරන්න පුළුවන්. සමහර ඒවට එක එක සුදුකම් සපුරන්න ඕන. ඉතින් අනේ ඒ වගේ තියෙන එකක් තමයි විලාසිතා නිර්මාණයේ සහ නිපැයුම් ප්‍රවර්ධනය. මේ ඩිග්‍රී ඔෆර් කරන්නේ මොරටුව විශ්වවිද්‍යාලය. මේකට එස්ආ මාර්ක් 3ක් ඕනෑම විෂයන් තුනකට එස්ආ මාර්ක් 3ක් තිබීම ප්‍රමාණවත්. ඔක ඇප්ලයි කරන්න ඕනෑම විෂයන් තුන ඕනෑම විෂයක්. ඒ කියන්නේ ඔයාලා කොමස් සබ්ජෙක්ට් වලින් දෙකක් කරලා ආර්ට් එකකින් එකක් කරලා තිබත් ඒක කිසිම ගැටලුවක් නෑ එස්ආ මාර්ක් 3ක් තිබීම ප්‍රමාණවත්. ඒ ඊට අමතරව වෙනත් අවශ්‍යතාවයන් කියලා එක තියෙනවා. අපිට සාමාන්‍ය පෙළ ගණිතය විෂය සඳහා සීසා මාර්ක්යක් ඕන වෙනවා. ඒ වගේම විද්‍යා විෂය ඉංග්‍රීසි විෂය. ওই දෙකටම සීසා මාර්ක් ඕන වෙනවා. ඒ පමණක් නෙවෙයි යෝග්‍යතා පරීක්ෂණයකුත් තියෙනවා. සාමාන්‍ය ඒක ඇත්තටම හොඳ වැලිඩ් එකක් තියෙන සබ්ජෙක්ට් එකක්. මොකද විලාසිතා කියන එක පොඩක් ට්‍රෙන්ඩ් එකක් එක්ක යන පොඩක් හොඳට හොඳ සැලරි එකක් වගේ ගන්න පුළුවන් තමන්ටම කියලා මොකක් හරි කරගන්න පුළුවන් ෆීල්ඩ් එකක් නේ. ඉතින් ඒකට ගන්නත් පොඩි ටෆ් එකක් තියෙනවා. ඒක යෝග්‍යතා පරීක්ෂණයකුත් තියලා තමයි ඒක ගන්න. ඔව් ඊළඟට නීතිය. නීතිය සාමාන්‍යයෙන් ආර්ට් කරපු කට්ටිය නම් මුලින්ම ඇප්ලයි කරන්නේ නීතිය තමයි. ගොඩක් කට්ටිය. ඉතින් නීතිය විෂය හදාරන්න යුනිවර්සිටිස් තුනක් තියෙනවා. මේ වෙනකොට කොළඹ විශ්වවිද්‍යාලය, පෙරාදෙණිය විශ්වවිද්‍යාලය, යාපනය විශ්වවිද්‍යාලය. මෙන්න මේ යුනිවර්සිටි තුනෙන් තමයි ඔයාලට නීතිය පිළිබඳ ඩිග්‍රියක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකෙත් එස්ආ මාර්ක් ලබා තිබිය යුතු විෂයන් කියලා, ඒ කියන්නේ මම දැන් මේ කියන විෂයන් වලින් තුනකට එස්ආ මාර්ක් තියෙන්න ඕන. ඒ කියන්නේ ගිනුම්කරණය, කෘෂි විද්‍යාව, ජීව විද්‍යාව, ව්‍යාපාර සංඛ්‍යානය, ව්‍යාපාර අධ්‍යයනය, රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, සංනිවේදන හමාති අධ්‍යයනය, දේශපාලන විද්‍යාව, භූගෝල විද්‍යාව, උසස් ගණිතය, ඉතිහාසය, තර්ක ශාස්ත්‍රය සහ විද්‍යාත්මක ක්‍රමය, ආර්ථික විද්‍යාව, ගණිතය, සංයුක්ත ගණිතය, තොරතුරු හා සංනිවේදන තාක්ෂණය. අන්න මේ විෂයන් තුනකින් සමත තුනක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ මේ විෂයන් වලින්ම තියෙන්න ඕනේ විෂයන්. එහෙම නැත්නම් හෝ එහෙත විෂයන් එකක් හෝ දෙකක් සමග ඉතිරි විෂයන් විෂයට. ඒ කියන්නේ ඕකෙන් එකක් හරි දෙකක් හරි අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඊට අමතරව බෞද්ධ ශිෂ්ටාචාරය හා බුද්ධ ධර්මය, ක්‍රිස්තියානි ශිෂ්ටාචාරය ක්‍රිස්තු ධර්මය, ග්‍රීක හා රෝම ශිෂ්ටාචාරය, සිංහල, සංස්කෘතික, ජපන්, පාලි, දෙමළ, රුසියානු, ඉස්ලාම් ධර්මය, චීන. ඔන්න ඔය වගේ විෂයන් වලට ඒ කියන්නේ ඔතන කියන්නේ ලැංග්වේජ් විෂයන් වලට. ලැංග්වේජ් විෂයන් එකක් හරි දෙකක් තිබ්බට ප්‍රශ්නයක් නැහැ. නමුත් මෙතන ඉදි ගැටලුවක් එනවා නැටුම්, ගෘහාර්ථික විද්‍යාව වගේ කරපු කට්ටියට මෙන්න මේකට ඇප්ලයි කරන්න බැරිකමක් තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි විෂය සඳහා සී සාමාර්ථයක් තියෙන්නත් ඕන. අපි උසස් පෙළ ඉංග්‍රීසි විෂය සඳහා එස් සාමාර්ථයක් තියෙන්නත් ඕන. ඒකේ යෝග්‍යතා පරීක්ෂණයක් නැහැ. ඒකේ ඉසෙට් එක මත තමයි ඒ යුනිවර්සිටි එක ගන්න. සාමාන්‍යයෙන් යුනිකෝඩ් දාද්දී ලෝකයන් හොඳ ෆීල්ඩ් එකක්, හොඳ තම කරන්න පුළුවන් ෆීල්ඩ් එකක්, හැමෝම පොඩක් තරඟයක් තියෙන ෆීල්ඩ් එකක්. ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය, කියන්නේ සමහර කට්ටිය අකමැති වෙන්න පුළුවන් IT වගේ පැතිවලට කැමති කට්ටිය ඉන්නවා. ඒ කට්ටිය හැර බහුතරයක් නීතිය ඇප්ලයි කරනවාමයි. ඉතින් ඔයාලා යුනිකෝඩ් දාද්දී ඔය නීතිය කියන එකට මුල්ම අංක දුන්නාට ප්‍රශ්නයක් නැහැ. ඊළඟට පරිවර්තන අධ්‍යයනය. මේකට එස්ආ මාර්ක්යක් ලබා තිබිය යුතු විෂයන් කියලා ඕනෑම විෂයන් තුනකට එස්ආ මාර්ක් තුනක් තිබුත් ඇති. ඕනෑම විෂයන් තුනකට එස්ආ මාර්ක් තුනක් තිබීම ප්‍රමාණවත්. ඊට අමතරව ඔකේ යෝග්‍යතා පරීක්ෂණයක් තියෙනවා. මේ ඩිග්‍රී ඔෆර් කරන්නේ කැලණිය විශ්වවිද්‍යාලයෙන්, සබරගමු විශ්වවිද්‍යාලයෙන්, යාපනය විශ්වවිද්‍යාලයෙන්, නැගෙනහිර විශ්වවිද්‍යාලයෙන් කියන විශ්වවිද්‍යාල හතරින්ම මේ ඩිග්‍රී ඔෆර් කරනවා. ඊළඟට ව්‍යාපෘති කල්මනාකරණය. මේකටත් ඕනෑම විෂයන් තුනකින් එස්ආ මාර්ක් තුනක් තිබීම ප්‍රමාණවත්. එස්ආ මාර්ක් තුනක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේකට ඇප්ලයි කරන්න. ඒක බෞනියා මණ්ඩපයෙන්, යාපනය විශ්වවිද්‍යාලයෙන් යන විශ්වවිද්‍යාල දෙකෙන් ඔයාලට මේ ඩිග්‍රී ඔෆර් කරනවා. ඉතින්
ඒවටත් ඔයාලා කැමති විදිහට මුල්ම අංක නෙවෙයි තමන් කැමති විදිහට යුනිකෝඩ් දාද්දී පිළිවෙලක් හදාගෙන දාගන්න පුළුවන්. ඉතින් ඊළඟට තියෙන්නේ ව්‍යවසායකත්වය හා කලමනාකරණය. මේක ඕලස් විශ්වවිද්‍යාලෙන් තමයි ඔෆර් කරන්නේ. ඉතින් මේකට ඇප්ලයි කරන්න නම් ඔයාලට ඕනෑම විෂයන් තුනකට සමර්ථ තුනක් පිතිබීම ප්‍රමාණවත්. ඊට අමතරව යෝගිතා පරීක්ෂණයක් තියෙනවා. ඒකට යෝගිතා පරීක්ෂණේ සමත් වුණොත් තමයි ඔයාලට මේ ඒ ඩිග්‍රී කරන්න පුළුවන්. ඊළඟට කාර්මික තොරතුරු තාක්ෂණය. මේ ඩිග්‍රී ඔෆර් කරන්නේ ශ්‍රී ලංකා ඌවවිල්ලස් විශ්වවිද්‍යාලය. ඉතින් මේකටත් ඕනෑම විෂයන් තුනකට සමර්ථ තුනක් තිබීම ප්‍රමාණවත්. ඊට අමතරව යෝගිතා පරීක්ෂණයක් තියෙනවා. ඊළඟට ආගන්තුක සත්කාර සංචාරක ව්‍යාපාර සහ සිද්ධි පිළිබඳ කළමනාකරණය. මෙඩිග්‍රී ඔෆර් කරන්නේ ශ්‍රී ලංකා ඌවවිල්ලස් විශ්වවිද්‍යාලය. ඉතින් ඕනෑම විෂයන් තුනකට සමර්ථ තුනක් තිබීම මේකෙදි ප්‍රමාණවත් වෙනවා. ඒ වගේම යෝග්‍යතා පරීක්ෂණකුත් තියෙනවා. ඊළඟට ශාරීරික අධ්‍යාපන ෆිසිකල් එඩියුකේෂන්. මේකෙදි ඕනෑම විෂයන් තුනකට සමර්ථ තුනක් තිබීම ප්‍රමාණවත්. ඊට අමතරව යෝග්‍යතා පරීක්ෂණයකුත් තියෙනවා. ඒක නෝයාල යෝග්‍යතා පරීක්ෂණේ සමත් වෙලා රිසල්ට් එකත් අනුව ඔයාලට ඒ යුනිවර්සිටියකට යන්න අවස්ථාවක් ලැබෙනවා. ඉතින් මේ යුනිවර්සිටි එක ඔෆර් කරන්නේ ශ්‍රී ලංකා සබර්ගම විශ්වවිද්‍යාලයෙන් හා යාපනය විශ්වවිද්‍යාලය. ඒ විශ්වවිද්‍යාල දෙකෙන් මේ ඩිග්‍රී ඔෆර් කරනවා. ඔයාල යෝග්‍යතා පරීක්ෂණයට මුහුණ දීලා සිලෙක්ට් වුණොත් ඔයාලට යන්න පුළුවන්. ඊට අමතරව ක්‍රීඩා විද්‍යාව හා කළමනාකරණය. ස්පෝර්ට්ස් සයන්ස් ඇන්ඩ් මැනේජ්මන්ට්. එතකොට ඒකෙදිත් ඕනෑම විෂයන් තුනකට සමර්ථ තුනක් තිබීම ප්‍රමාණවත්. ඇප්ලයි කරන්න ඕනෑම විෂයන් තුනකදී සමර්ථ තුනක් තිබීම ප්‍රමාණවත්. ඒ වුණාට යෝග්‍යතා පරීක්ෂණයක් තියෙනවා. එතනදී 130ක් පාසල් පළාත් සහ ජාතික මට්ටමේ ක්‍රීඩා කුසලතා තියෙනවද කියලා බලනවා. ඊට අමතරව ප්‍රායෝගික පරීක්ෂණයක් තියෙනවා. ඊටත් අමතරව ලිඛිත පරීක්ෂණයක්ත් තියෙනවා. එන්න මේ වගේ ටෙස්ට් තුනක්ම කරලා තමයි අන්න ඒකට ළමයි සිලෙක්ට් කරගන්නේ. ඒතර ක්‍රීඩා පැත්තෙම ඉස්කෝලේ ඉන්නවනේ ක්‍රීඩා පැත්තෙම යන කට්ටිය අන්න ඒ වගේ කට්ටියට හොඳ කෝස් එකක් තමයි ක්‍රීඩා විද්‍යාවහ කළමනාකරණය. ඉතින් ඔය ඩිග්‍රී ඔෆර් කරන්නේ ශ්‍රී ලංකා සබර්ගම විශ්වවිද්‍යාලය, ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය වගේම පැරණි විශ්වවිද්‍යාලය. ඉතින් ඔයාලා ක්‍රීඩා පැත්තට යන්න කැමති එක්කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඒ ඩිග්‍රීට අප්ලයි කරන්න. ඊළඟට සංචාරක සහ ආගන්තුක සත්කාර කළමනාකරණය. ටූරිසම් ඇන්ඩ් හොස්පිටල් මැනේජර්. මේකෙදි SR තිබිය යුතු විෂයන් කියලා වාණිජ ජීව විද්‍යාව, භෞතික විද්‍යාව විෂය ධාරාව යටතේ අනුමත විෂයන් තුනක්. එම නැත්තම් ව්‍යාපාර සංඛ්‍යානය, භූගෝල විද්‍යාව, ආර්ථික විද්‍යාව විෂයන් අතරින් එකක් විෂයක් එක් විෂයක් සහ ඕනෑම කලා විෂය ධාරාවේ ඕනෑම විෂයන් දෙකකට සමර්ථ තිබීම ප්‍රමාණවත්. එතකොට දැන් මේකේ ඉල්ලලා තියෙනවා ව්‍යාපාර සංඛ්‍යානය, භූගෝල විද්‍යාව, ආර්ථික විද්‍යාව. දැන් ආර්ට්ස් කරන ළමයි ওই විෂයන් කරනවානේ. අන්න ওই විෂය කරන කට්ටියට තමයි මේකට ඇප්ලයි කරන්න ඕන. ওই විෂය කරලා තියෙන කට්ටියට. එතකොට ඒකෙන් එකක් හා කලා විෂය ධාරාවේ වෙනත් ඕනෑම විෂයන් දෙකක් එක S3ක් සපුරනවා නම් ඔයාලට පුළුවන් ඒකට ඇප්ලයි කරන්න. ඇත්තට මේක හොඳ කෝස් එකක්, සාමාන්‍යයෙන් වැලඩ් එකක් තියෙන කෝස් එකක්. ඉතින් ඔය ඩිග්‍රී ඔෆර් කරන්නේ ශ්‍රී ලංකා සබර්ගම විශ්වවිද්‍යාලයෙන් සහ ශ්‍රී ලංකා රජරට විශ්වවිද්‍යාලය. ඊළඟට සිනමා හා රූපවාහිනියන් තියෙනවා. ෆිල්ම් ඇන්ඩ් ටෙලිවිෂන් ස්ටඩීස්. ඔය ඩිග්‍රී ඔෆර් කරන්නේ කැලණි විශ්වවිද්‍යාලය. මේකට ඕනෑම විෂයන් තුනකට සාමර්ථ තුනක් තිබීම ප්‍රමාණවත්. ඇප්ලයි කරන්න ඕනෑම විෂයන් තුනකට සාමර්ථ තුනක් තිබීම ප්‍රමාණවත්. ඊට අමතරව ඒකේ අභියෝගිතා පරීක්ෂණයකුත් තියෙනවා. එතකොට ඒක වාචික, ප්‍රායෝගික හෝ ලිඛිත හෝ මෙම අංශ තුනෙන්ම පරීක්ෂණයක් තියෙන්න පුළුවන්. වාචික, ප්‍රායෝගික හෝ ලිඛිත වශයෙන් ඕනෑම ওই තුනෙන්ම හෝ එකකින් දෙකකින් හරි පරීක්ෂණයක් තියෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඒ ඩිග්‍රියටත් අර ලොකු ඉසෙට් එකක් තියෙන කට්ටිය නෙවෙයි, සාමාන්‍යයෙන් අර අඩු ඉසෙට් තියෙන කට්ටිය යෝගිතා පරීක්ෂණයක් ලියලා මේ පාස් වෙලා එහෙම තමයි සාමාන්‍යයෙන් යන්නේ. අඩු කියන්නේ හොඳටම අඩු නෙවෙයි, සාමාන්‍යයෙන් අර යුනිවර්සිටි එකට යයිද නොයයිද කියලා අන්නේ මට්ටමේ ඉන්නේ අන්න ඒ වගේ කට්ටිය. ඉතින් ඊළඟට තියෙන්නේ මානව සම්පත් සංවර්ධනය. ඔය ඩිග්‍රී ඔෆර් කරන්නේ ශ්‍රී ලංකා ඌවවිල්ලස් විශ්වවිද්‍යාලයෙන්. ඒකට ඒකෙන් ඉල්ලලා තියෙන්නේ ඕනෑම විෂයන් තුනක් සඳහා සමර්ථ තුනක් තිබීම ප්‍රමාණවත්. ඊළඟට සෞඛ්‍ය සංචාරක හා ආගන්තුක සත්කාර කළමනාකරණය. සමර්ථ ලබා තිබිය යුතු විෂයන් කියලා එක කියන්නේ ජීව විද්‍යාව විෂය ධාරාවෙන් හෝ භෞතික විද්‍යාව විෂය ධාරාවෙන් හෝ වාණිජ විද්‍යාව විෂය ධාරාවෙන් හෝ ඉංජිනේරු තාක්ෂණ විද්‍යාව විෂය ධාරාවෙන් හෝ ජෛව පද්ධති තාක්ෂණ විද්‍යාව විෂය ධාරාවෙන් පෙනී සිට ඉන්න ඕනෑම විෂයන් තුනක්. දැන් ඒකේ ඒ කියලා තියෙන්නේ ධාර මික්ස් එකේ කරන කට්ටියට තමයි ඕක ගැලපෙන්නේ. දැන් ආර්ට්ස්ම කරලා ආර්ට්ස් විෂයන් තුනම කරපු කට්ටියට නෙවෙයි. දැන්
මම ඉස්සෙල්ලාම කිව්වානේ පොදුහා නව පාඨමාලා කියලානේ මේකේ දාලා තිබ්බේ. එතකොට පොදුවේ පොදුවේ ගන්න පුළුවන් විෂයන් ටික තමයි පොදුවේ ඕනම කට්ටියට ඇප්ලයි කරන්න පුළුවන් ටිකනේ මම මේ කියන්නේ. එතකොට ඒ වගේ සුසුකම් සම්පූර්ණ කට්ටියට ඒකට ඇප්ලයි කරන්න පුළුවන්. සුසුකම තියෙන්න ඕනේ. අන්න එයාලා ඉල්ලලා තියෙන විෂයන් වලින් විෂයන් එකක් හෝ දෙකක් එහෙම කරලා තියෙන්න ඕනේ. එයාලා ඉල්ලලා තියෙන සුසුකම් සම්පූර්ණලා තිබ්බොත් ඔයාලට පුළුවන් ඒකට ඇප්ලයි කරන්න. ඉතින් ඊළඟට තියෙන්නේ ඔය විෂය මේ ඔය ඩිග්‍රී ඔෆර් කරන්නේ ගම්පහ වික්‍රමාරච්චි දේශීය වෛද්‍ය විශ්වවිද්‍යාලය. ओकना विश्वविद्यालय पत्ने दी लास्ट इयर वेन्दी लंगदी विश्वविद्यालय पत्ने दिखात्र कल दुना डिग्री दिखात्ना कोफर करना पुलवांग पुलवांगन तीन मन वाला पुलवांग अप्लाई करना अंत योग पार मनोविद्या मे डिग्री ऑफर कराने श्रीगंप विक्रमारचि देशीय वैद्य विश्वविद्यालय इधे मेकटना इसमें प्रमाण නමුත් කියන්නේ ලංකාව ගත්තාම මේකට දැන් අර වැඩි වටිනාකමක් තාමත් නැහැ. තාමත් අර පිට රටවල් වල තරම් යෝගහ පාරමනෝවිද්‍යාව කියන පැත්තට ලොකු වටිනාකමක් නැහැ. එහෙනම් ඔයාලට පුළුවන් මුල්ම යුනිකෝඩ් අංකයක් අර මුලින්ම එකට දෙකට ඇප්ලයි කරන්න නැතුව අන්තිමට වගේ ඇප්ලයි කරන්න පුළුවන්. ඊළඟට තියෙනවා සමාජ අධ්‍යයනයේ දේශීය දැන. මේ ඔෆ් මේක ඔෆර් කරන්නේ ගම්පහ වික්‍රමාරච්චි දේශීය වෛද්‍ය විශ්වවිද්‍යාලයෙන්. ඒකට තෙස් තුනක් තිබීම ප්‍රමාණයි. ඊළඟට නිර්මාණ වේදිය මේක ඇත්තටම ඩිසයින් කියන එක ඇත්තටම හොඳ කෝස් එකක්. ඒ කියන්නේ කාලීනව යන කෝසස් නේ. කාලීනව යන කෝසස් කරලා ඒ කියන්නේ ඔකෙන් ඩිග්‍රියක් කරගත්තා කියන්නේ සමහරවිට හොඳ වැලඩිටි එකක් තියෙනවා. මොකද ඒවා පරණ වෙන්නේ නැහැ කවදාවත්. අනේ හින්දා. ඉතින් මේකට ඉල්ලන්නේ ඕනෑම විෂයන් තුනකට සමත් තුනක් තිබීම ප්‍රමාණවත්. ඒ ලෙවල් වලට ඕනෑම විෂයන් තුනකට සමත් තුනක් තිබීම ප්‍රමාණවත්. ඊට අමතරව වෙනත් අවශ්‍යතාවයන් ලෙස අපිට සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි විෂය සඳහා සමර්ථයක් තියෙන්න ඕනේ. එවගේම අපස සාමාන්‍ය පෙළ ගණිතයේ විෂයට C හෝ අපස උසස් පෙළ ගණිතයේ විෂයට S සාමර්ථයක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය පෙළ ගණිතයේ C එකක් තියෙනවනේ. එහෙම නැත්නම් උසස් පෙළ ගණිතයේ S එකක් තියෙනවා. ඊට අමතරව විද්‍යාව විෂයට O level science වලට C එකක් තියෙනවා. මේ සුසුකම් වලට අමතරවත් යෝග්‍යතා පරීක්ෂණයක් තියෙනවා. ඒ කියන්නේ පොඩක් tough එක. ওই සුසුකම් සම්පූර්ණ නොවන ඔයාලත් අනිවාර්යෙන් ඉල්ලන්න. ඔයාලා කැමති නම් ඇත්තටම නිර්වාණ වේදේ design වගේ කැමති නම් ඔයාලට පුළුවන් එකට මුල් අංකයක් දෙන්න. ඔයාලගේ කැමැත්ත මත. डिग्री ऑफर कराने मोरटो विश्वविद्यालय वास्तुविद्या विषय चित्र संयुक्त गणित गणित अवमोशन एक विषय मेन मेगा संयुक्त गणित उसस् गणित भूगोल विद्या रसायन विद्या भौतिक विद्या जीव विद्या सह तब विषयान से इंग्लिश सिंह सन्वेदन आध्यात्म आर्ट तीन विषयान ඒවට ඉතුරු විෂයන් සඳහා අවමස් දෙකක් තියෙන්න ඕනේ. අන්න ඒ සෞදුකම සපුරලා තිබ්බොත් ඔයාලට පුළුවන් වාස්තු විද්‍යාව, ආකිටෙක්චර්. මෙන්න මේක ඔයාලට ඇප්ලයි කරන්න. ඇත්තට මේක වටන කෝස් එකක්. ඊට අමතරව මේක වෙනත් අවශ්‍යතාවයන් ලෙස ඉල්ලලා තියෙනවා. අර ඉස්සෙල්ලාම කියපුවා වගේ ඉංග්‍රීසි විෂය සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි විෂයට සමර්ථයක්. එහෙම නැතු අපස सारी इट अमतर विनावश्यता इंग्लिश विषय सामर्थ्य इट अमतर आप गणित विषय सी हो अब सुशास्त्र गणित विषय सामर्थ्य किलतीट अमतर योग्यता परीक्ष डिग्री ऑफ अकरा मोटो विश्वविद्यालय में तम इलाती है भूमि निर्माण लैंडस्केप आर्किटेक्चर मेकट एसमर्थ इलाती है अरे मम्म इसके विषय तम अन्सुकम तम मेन मे भूमि निर्माण भूमि निर्माण वेदेट इलां अरती सुचुकम तम सामान विषय इंग्लिश विषय सामर्थ्य आरोग्य गणितेट गणित सी सामर्थ्य खो उसे गणित सामर्थ्य इटमत योग्यता परीक्ष एक उपकरण मोटो विश्वविद्यालय में तम इला कलमकरण तुरताक्षण मेनेजमेंट इनफर्मेशन टेक्नोलॉजी මේකට ඕනෑම විෂයන් තුනක් සඳහා එස් සාමර්ථ තුනක් තිබීම ප්‍රමාණවත්. මේ ඩිග්‍රී ඔෆර් කරන්නේ ශ්‍රී ලංකා අග්නිදිග විශ්වවිද්‍යාලය. මේකටත් අර මූලිකම අංකයක් නොදුන්නාට තමන් කැමති නම් ඒකටත් දාන්න පුළුවන් කැමති පිළිවෙලට. ඊළඟට තොරතුරු තාක්ෂණය හා කළමනාකරණය. Information Technology and Management. තොරතුරු තාක්ෂණය සහ කළමනාකරණය. මේ ඩිග්‍රී කරන්නේ මොරටුව විශ්වවිද්‍යාලය. එතකොට මේකෙන් පහත විෂයන් දෙකක් සඳහා ඒ කියන්නේ මම දැන් මේ කියන විෂයන් දෙකක් සඳහා අවමෝෂයේ සී සමර්ථ දෙකක් හරි තියෙනවා.
मम की अवम इनकरण संयुक्त गणितय उसस् गणितय भूगोल विद्याव गणितय तुरतुह सन्वेदन ताक्षण्य व्यापार संख्यान रसायन विद्याव भौतिक विद्याव आर्थिक विद्याव तर्कशास्त्र सह विद्यात्मक एवट वो विषयांगलिन देखकट सी सामर्थ्य देखा तीयनोने आमोशी एवगेम अपस सामान्य पर इंग्लिश विषय सी सामर्थ्य तीनोने गणित विषय सी सामर्थ्य तीनोने ఇట అవతమతరవ యోగ్యతా పరీక్షనికు తీను ఎత్తర మేక హొంద వాలిడిటీ కక్ తీను కోర్స్ ఎకక్ మనం ఐటి ఫీల్డ్ ఎకడ కమతిన అనివారం మేకట అప్లై కరన కమ్ గమతిన ఆట ఉడాంకియక్ దెన్నత్ పులువం మేకట ఇలంగట తొరతురు ఓయ డిగ్రీ ఆఫర్ కరన మోటో విశ్వవిద్యాలయ ఎత్తర మేక గొడక్ లోకు ఇజెట్ ఎకక్ తీను కట్టే తమ యాన్ని సామాన్య మొకద గొడక్ టఫ్ ఎకక్ మే కామర్స్ కర్పు కట్టేయత్ ఇల్లనవా ఆర్ట్ కర్పు కట్టేయత్ ఇల్లనవా సమ ఏకని బయో కర్పు కట్టేట ఉన ఇల్లన్న పులువం ఏ కోర్స్ ఎక ఉనమ కట్టేట పొదువిని किसी प्रश्न पास मूल अंक दुलवांगीन निर्माणात्मक संगीत ताक्षण्य निष्पादने टेक्नोलॉजी एंड प्रोडक्शन श्री जवर्धनपुर विश्वविद्यालय भी अतरा फील्ड वाले अप्लाई कर एके इलाती प्रमाण इलांट इंग्लिश भाषा वह व्यवहारिक वाग्विद्या मेके इलाती प्रमाण वाट गणित सी एक इंग्लिश सी एक डिग्री ऑफ एकरा विश्वविद्यालय इलांट तुरतृह सन्वेदन साक्षण तुरतृह सन्वेदन साक्षण ऐसी मेके मेहदी मम्मी अंकन विषया विषया समर्थलाइव समर्थला गिनुकर्ण व्यापार संख्या आर्थिक विद्याव जीव विद्याव व्यापार अध्ययन रसायन विद्याव भौतिक विद्याव भूगोल विद्याव उसस् गणित तर्कशास्त्र सह विद्यात्मक प्रमेय गणित संयुक्त गणित तुरतृह सन्वेदन ताक्षण सिविल ताक्षण यांत्रिक ताक्षण विदुलिय इलेक्ट्रॉनिक सह तुरतृताक्षण संस्कृत उन्नो विषया तूने भूगोल विद्या आर्ट्स भूगोल विद्या तुरतृह सन्वेदन ताक्षर्य गेम करप कट्टेट मिक्स आर्ट्स मिक्स हेम कट्टी अने मे फील्ड गेलिए मेमेंट अप्लाई कर पुलवा तरह इके मैक्स वर्ट सी इंग्लिश वर्ट सी किलर तीन इटम तरह योग्यता परीक्ष तीन अतर मम मुलिम की वो ICT के अंदर फील्ड कालिता फील्ड इक होना वाल कमी ना फील्ड वाले पुलवांग इकट्ठे अप्लाई कर मुलिम अंक दिना पुलवा मेक श्रीलंका रजरट विश्वविद्यालय सह वाउनिया मंडपे आपने विश्वविद्यालय इतक मोरटूट फस्ट मेवा फस्ट दिना मोरटूट वाली मेवन ई थिंक सामान्यवागे उगंडन कंटेंट पोडक वाला तव दूरट पोडक स्टडी कर लुलवांग वाल कमतीना ICT पत्थिंग हेमें अप्लाई कर रहा है नगर ग्राम निर्माण टाउन एंड कंट्री प्लानिंग मेके पहात विषयान तुनक यानी संयुक्त गणती रसायन विद्या भौतिक विद्या जीव विद्या हो हेमनेताओं आर्ट्स कर्प कटी इतकोट इत विषयान एक समग गिनुकर्ण कृषि विद्याव इतको मेकवे मिक्स करप कट्टी मिक्स के करप कट्टर ओक विषय अक्र इतर देख आर्ट्स इंकरण कट्टी आर्ट्स फस्ट टाइम करप कट्टी करनाट एम कर्र कटी इन बहुत अन्वा कट्टीड़ता मेन मेको सेकरण बोलवा ई थिंक एक इलाव गणित विषय सी ए का ओलवेल गणित सी ए का इंग्लिश विषय बी ए का इलाती मोरटो विश्वविद्यालय तम मोरटो विश्वविद्यालय अतर मेकंद वैलिड काम कमतीम सपोर्टा वाला पुलवा इकटे अप्लाई कर इलाट तुर तुर ताक्षण इनफर्मेशन टेक्नोलॉजी एक डिग्री ऑफ करोरटो विश्वविद्यालय एक
හොඳ වැලිඩ් එකක් තියෙන ඩිග්‍රියක්. ඊළඟට ප්‍රමාණ සමීක්ෂණය. ක්වොන්ටිටි ඒක SA මාත තුනක් තියෙන්න ඕනේ. උසස් ගණිතය, සංයුක්ත ගණිතය කියන එක් දෙකෙන් එකටයි. ඊට අමතරව ආර්ථික විද්‍යාව ගිණුම් කරන ව්‍යාපාර සංඛ්‍යානේ, ව්‍යාපාර අධ්‍යයනය, භෞතික විද්‍යාව, තොරතුරු හා සංවේදන තාක්ෂණය. අන්න ඔය විෂයන් වලින් කරලා තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒකට ඇප්ලයි කරන්න. ඒ කියන්නේ ඔය සුදුසුකම් සපුරලා තියෙන්න ඕනේ ඔය ඇප්ලයි කරද්දී. දැන් ආර්ට්ස් වලින්ම විෂයන් තුනක් දැන් ඔය සිංහල, බෞද්ධ ශිෂ්ටාචාරය, සිංහල BC වගේ කරපු කට්ටියට නෙවෙයි මේක තියෙන්නේ. ඔය මම දැන් කියපු සුදුසුකම් සපුරලා තියෙනවා නම් තමයි ඔයාට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඒකේ වෙනත් අවශ්‍යතාවයන් කියලා ඉල්ලලා තියෙනවා. අපස සාමාන්‍ය පෙළ විභාගයේදී ගණිතය, විද්‍යාව, ඉංග්‍රීසි ඔය තුනටම සෝරි ගණිතය සහ ඉංග්‍රීසි විෂයට C සාමාර්ථ දෙකක් සහ විද්‍යා විෂයට S සාමාර්ථයක් තිබීමත් එයාලා සුදුසුකමක් වශයෙන් ඉල්ලලා තියෙනවා. ඉතින් ඕක දෙන්නෙත් මොරටුව විශ්වවිද්‍යාලේ. ඊළඟට තොරතුරු පද්ධති. ඒක ইনফরমේෂන් සිස්ටම්ස්. මේකේ පහත විෂයන් අතරින් විෂයන් දෙකක් සඳහා C සාමාර්ථ සහිතව විෂයන් තුනක් සමත් වීම ප්‍රමාණවත්. එතකොට ජීව විද්‍යාව, ව්‍යාපාර සංඛ්‍යානය, ව්‍යාපාර අධ්‍යයනය, රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, දේශපාලන විද්‍යාව, භූගෝල විද්‍යාව, උසස් ගණිතය, තර්ක ශාස්ත්‍රය සහ විද්‍යාත්මක ක්‍රමය, ආර්ථික විද්‍යාව, ගණිතය හෝ සංයුක්ත ගණිතය, තොරතුරු හා සංනිවේදන තාක්ෂණය, සිවිල් තාක්ෂණය, යාන්ත්‍රික තාක්ෂණය, විදුලිය, ඉලෙක්ට්‍රොනික සහ තොරතුරු තාක්ෂණ වේදිය. මෙන්න මේ කියන විෂයන් වලට විෂයන් දෙකක් සඳහා සී සාමාර්ථ තියෙනවා නම් ඔයාලට පුළුවන් මේකට ඇප්ලයි කරන්න. ඊට අමතරව අපේ සාමාන්‍ය පෙළ විභාගයේ ගණිතය සහ ඉංග්‍රීසි විෂය සඳහා සී සාමාර්ථ දෙකක් තිබීමත් මෙතනින් ඉල්ලලා තියෙනවා. ඊටත් අමතරව යෝග්‍යතා පරීක්ෂණයක් තියලා තමා මෙන්න මේකට ඔයාලව ගන්න. ඉතින් මේ ඩිග්‍රී ඔෆර් කරන්නේ ඔෆර් කරනවා යුනිවර්සිටිස් දෙකකින්. එකක් කොළඹ විශ්වවිද්‍යාලයේ පරිගණක අධ්‍යන ආයතනය, අනිත් එක ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය. ඇත්තටම මේක අර ඉස්සලා කිව්වා වගේ හොඳ වැලිඩ් එකක් තියෙන කෝස් එකක්. මොකද ইনফরমේෂන් සිස්ටම්ස් තොරතුරු පද්ධති අලුතෙන් තමයි ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ හඳුනලා දීලා තියෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ හොඳ ෆීල්ඩ් එකක් ඔයාලට කැමති නම් හොඳ අංකයක් දීලා, ඉහළ අංකයක් දීලා ඒ යුනිවර්සිටිස් වල යෝග්‍යතා පරීක්ෂණ සමත් වෙලා ඒ යුනිවර්සිටිස් වලට යන්න. ඊළඟට තියෙනවා මූල්‍ය ගණිතය සහ කාර්මික සංඛ්‍යානය. මෙන්න මේක ඔෆර් කරන්නේ රුහුණ විශ්වවිද්‍යාලය. ඒකේ දිනම් ඉල්ලලා තියෙනවා සාමාර්ථ සංයුක්ත ගණිතය සහ වෙනත් ඕනෑම විෂයන් දෙකකට. සංයුක්ත ගණිතයත් එක්ක ආර්ට්ස් විෂයන් දෙකක් කරපු කෙනෙක් ඉන්නවා නම් අන්න එයාට පුළුවන් ඔයකට ඇප්ලයි කරන්න. ඔය ඩිග්‍රී ඔෆර් කරන්නේ රුහුණ විශ්වවිද්‍යාලය. ඊට අමතරව මූල්‍ය ආර්ථික විද්‍යාව ඔයාලට හදාරන්න පුළුවන් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය. එහිදී බී සාමාර්ථයක් තියෙන්න ඕන කියලා තියෙනවා අනිවාර්යයෙන්ම ආර්ථික විද්‍යාවට. එතකොට දැන් ඔය මික්ස් එකේ කරන කට්ටියට නියොකත් ගන්න පුළුවන් ආර්ථික විද්‍යාවට බී සාමාර්ථයක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඊට සහ කලා විෂය ධාරාවෙන් හෝ වාණිජ්‍ය විෂය ධාරාවෙන් ඕනෑම විෂයන් දෙකට සාමාර්ථ දෙකක් තිබීම ප්‍රමාණවත්. එතකොට ආර්ථික විද්‍යාවට බී එකක් තියෙන්න ඕනේ. ඊට අමතරව කලා විෂය ධාරාවෙන් විෂයන් දෙකක් එක්සැම්පල් එකක් විදිහට ජියෝග්‍රෆි, පොලිටිකල් එකක් යන්නකෝ ආර්ථික විද්‍යාවත් එක්ක. එතකොට ඔයාලට පුළුවන් ඒකට ඇප්ලයි කරන්න. එතකොට ඒ ඩිග්‍රිය ඔෆර් කරන්නේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය. ඇත්තටම එකත් වටින කෝස් එකක්. කැමතිනම් ඔයාලට පුළුවන් ඒක ඇප්ලයි කරන්න ඉහළ අංකයක් දීලා. ඊළඟට භූගෝලීය තොරතුරු විද්‍යාව, ජියෝග්‍රෆිකල් ইনফরমේෂන් සයන්ස්. ඒක ඒ ඩිග්‍රිය ඔෆර් කරන්නේ පේරාදෙණිය විශ්වවිද්‍යාලය. එහිදී ඉල්ලලා තියෙනවා එස්සාමත් ලබා තිබිය යුතු විෂයන් කියලා. දැන් ජීව විද්‍යාව විෂය ධාරාව, භෞතික විද්‍යා විෂය ධාරාව හෝ ඒ කියන්නේ ඒක නැත්තම් කලා විෂය ධාරාවේ ඕනෑම විෂයන් තුනක් සඳහා, උසස් පෙළ කලා විෂය ධාරාවේ ඕනෑම විෂයන් තුනක් සඳහා එස්සාමත් තුනක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒක ඇප්ලයි කරන්න. ඇත්තට මේක කාලීන පාඨමාලාවක්. ඒ කියන්නේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ තියෙන කාලීන පාඨමාලාවක්, වැදගත් පාඨමාලාවක්. ඔයාලා කැමති නම් ඔයාලට ඒකට ඇප්ලයි කරන්න පුළුවන්. ඒකටත් සාමාන්‍යයෙන් හොඳ ඉසෙට් එකක් තියෙන්න ඕනේ. කැමති නම් ඉහළ අංකයක් දීලා ඔයාලට පුළුවන් ඒක ඇප්ලයි කරන්න. හොඳ ජොබ් එකක් හොයාගන්න පුළුවන් ෆීල්ඩ් එකක් කියලා ඒක කියන්න පුළුවන්. ඊළඟට කළමනාකරණ අධ්‍යයනය, මැනේජ්මන්ට් ස්ටඩීස්. ඒකෙත් ඕනෑම විෂයන් තුනකට සාමාර්ථ තුනක් තිබීම ප්‍රමාණවත්. එතකොට මේක මේ ඩිග්‍රී ඔෆර් කරනවා නැගෙනහිර විශ්වවිද්‍යාලයේ ත්‍රිකුණාමලපේ හා බවුනියා විශ්වවිද්‍යාලය. සෝරි මට මෙතන එකක් මිස් වෙලා තියෙනවා. එතකොට මේකේ නැගෙනහිර විශ්වවිද්‍යාලයේ තියෙනවා, ත්‍රිකුණාමලපේ තියෙනවා, ඊට අමතරව බවුනියා විශ්වවිද්‍යාලයේ තියෙනවා. ඊළඟට කතන හා ශ්‍රවණ විද්‍යාව.
स्पीच एंड हियरिंग साइंसेस सामर्थ्यक लबातिबेयुतु विषयं कियला जीव विद्याव रसायन विद्याव भौतिक विद्याव दीला तियेनवा हो हो एतकोट दैन हो कियन तनि पस्से तमा कला विषय धारावाय तियेन्ने एतकोट कला विषय धारावे ओनयम विषयं तुनक संधा सामर्थ्य तिब्बोत ओयालाट पुलुवन मेकत अप्लाई करन्न कथन हा श्रवण विद्याव एतकोट एक कैलडे विश्वविद्यालयेन तमा ऑफर करन्ने इतिन ओयाला केमति नम मेन मे मे फील्ड एकटत ओयालाट पुलुवन ओक अप्लाई करन्न फर्स्टमेंको इट पास इट पास जश्न इट पास मे इनफर्मेशन टेक्नोलॉजी वगे इनफर्मेशन टेक्नोलॉजी मोरटे ईटी अप्लाई करें इट पास इट तम पुलवांग जवर्धनपुर यूनिवर्सिटी ईटी तेनवा अप्लाई करें पुलवां इट पास यूनिवर्सिटी जी ई एस वगे पेरा दिन ऑफर करें अने वे वाले कमती इट पास एहमदीला अप्लाई करें पुलवां कला विषय धारावटमेंप्लाई करला विषय धारावेनेलब आर्ट्स कोलंब आर्ट्स यूनिकॉर्ड बल यूनिकॉर्ड दलब आर्ट्स अप्लाई करता पेरादनीय आर्ट्स अनेटमेंट मुलिम दिन्नोने कोलंब आर्ट्स अंक एक पास अंक दिखाने पेरादनीय आर्ट्स नेता विधि जवर्धन पुट दंक दिखा जवर्धन पुट अंक दिखलाबादेन पुलवा अने वे कमती पीलिट वा कमती विधि वाट अंक्या पुलवा विश्वविद्यालय अप्लाई करादी इतकोट अनिवार्य विश्वविद्यालय अप्लाई करादी हों कलना अप्लाई कर अप्लाई कराट पास आय विनास्कर बैने विनास्करण इतकोट वाल अप्लाई कर पीलीम वाले कमती पीलिटने दें वाले कमती पीलिटाई वाले गिजेट के मत युक्म तीरने के लिए वाले विश्वविद्यालय सिलेक्ट गिजेट के तीन कल विश्वविद्यालय अंडम के कुल विश्वविद्यालय इलान इन्होंने कुल विश्वविद्यालय दें प्रधान अंके इट पास दें मे देवनी अंके पेरा दिन इट पास कलनी कमती अंके दें वाट गेल वाक गेलपी विषय विश्वविद्यालय कलनी बैलेंस वाले विश्वविद्यालय से नम तो इहलिंग इलादी वाले वेटिंग राउंड के दी जवर्धनपुर विश्वविद्यालय ये तो आव कलनी विश्वविद्यालय पड़ी इजेट गैपे दशम दिखा इजेट मिस्सा वाट आवे कलनी विश्वविद्यालय इतकोटे समहार लम इन जवर्धनपुर विश्वविद्यालय अभी रजिस्टर अभी इतकोट इतना पुराड़वा इतकोटे पुराड़वा का मंग अरे मिस्च दशमें दिखे वालट वेटिंग ग्रउंड एनवा जवर्धनपुर विश्वविद्यालय ए वाल अनिवार्यम वाल अप्लाई कर लोने अप्लाई कर वाले वेटिंग ग्रउंड हमेंदा अनिवार्यम वाल यूनिवर्सिटी अप्लाई कर दी पीलीवेल्ट नंबर स्टिक दालती है वाले कमती पीलीवेल्ट नंबर स्टिक मुलिम इजेट तो सुनाला अप्लाई नौकरोन तीन यूनिवर्सीटी यूनिकॉड बल वाट अप्लाई कर हेम एक्ट अंकी अनिवार्य अप्लाई कर मुखद यूनिवर्सीटी कटी एक्का आरक मिस्ना मेक योग्यता परीक्ष विशेष बलपाने दे यूनिक यूनिवर्सिटी कट एनिवेद अंतिम हर अंतिम स्कोर गैपे अनेक गोड़कोने योग्यता परीक्षण दाने मुखर अरगन मेकल हेमेक ट्राई करेंट वाट इका मुखर एक्टेवा अनिवार्य यूनिवर्सिटी कट अप्लाई कर दीमा अप्लाई करोड़ अंक्याला अनिवार्य अप्लाई करमा दवा दिन कमती अति
ඔයාලට ඕන තරම් ලෝය ලෝ කරපු කට්ටියට අනිවාර්යෙන් ලෝ යන්න පුළුවන් මේ ලෝය කෙනෙක් නේ ඉතින් ආර්ට්ස් කරපු කට්ටියට ලෝය කෙනෙක් වෙන්න පුළුවන් ලෝය කියන්නේ හොඳ ෆීල්ඩ් එකක් නේ ඉතින් එක එක රැකියාවක් කියලා ලෝය පෙන්වන්න පුළුවන් වගේම බැංක බැංකුකරු බැංකු බැංකුවක වැඩ කරන්න බැංකුකරු විදිහට වැඩ කරන්නත් ආර්ට් ඩිග්‍රී කරපු කෙනෙක්ට පුළුවන් කට්ටිය හිතන් ඇති කොමර්ස් කරොත් විතරයි පුළුවන් කියලා නමුත් එහෙම නෙවෙයි ආර්ට් කරත් ඔයාලට කරන්න පුළුවන් ඊළඟට ෆොටෝග්‍රැෆර්ස් ෆොටෝග්‍රැෆර්ස් කියන්නේ කාලීන හොඳ වැලිඩ් එකක් තියෙන ෆීල්ඩ් එකක්. මොකද හොඳට හම්බ කරන්න පුළුවන්. කට්ටිය හැමෝම ඉතින් ජොබ් කරන්නේ මොකටද? හොඳට සල්ලි හම්බ කරලා හොඳට ඉන්න. ඉතින් ෆොටෝග්‍රැෆර් කියන්නේ කාලිනම හොඳට හම්බ කරන්න පුළුවන් ෆීල්ඩ් එකක්. ඒකත් හොඳ ජොබ් එකක්. ඉතින් ආකිටෙක්චර්. ආකිටෙක්චර් ඒකෙත් හොඳට හම්බ කරන්න පුළුවන් ෆීල්ඩ් එකක්. ජර්නලිස්ට් කෙනෙක් වෙන්න පුළුවන් ඔයාට. ට්‍රාන්ස්ලේටර් කෙනෙක් වෙන්න පුළුවන්. ෆොරින් ලැන්ග්වේජ් එක්ස්පර්ට් කෙනෙක් වෙන්න පුළුවන් ඔය ටීචර් ටීචර් හැමෝම දන්න එක. ටීචර් කෙනෙක් වෙන්න පුළුවන්. ලෙක්චරර් කෙනෙක් වෙන්න පුළුවන්. ලෙක්චරර් කෙනෙක් වෙන්න ඒවට ආර්ට්ස් කරලා ආර්ට්ස් ඩිග්‍රී කරලා ඊට අමතරව යාළේ ඉල්ලන සුසුකම් සපුරලා ඔයාලට පුළුවන් මෙන්න මේ පෝස්ටිං වලට යන්න. ඊට පස්සේ ප්‍රොෆෙසර් කෙනෙක් වෙන්න පුළුවන්, වයිස් චාන්සලර් කෙනෙක් වෙන්න පුළුවන්, කවුන්සලර් කෙනෙක් වෙන්න පුළුවන්, පබ්ලික් ස්පීකර් කෙනෙක් වෙන්න පුළුවන්, ආකියොලොජිස්ට් කෙනෙක් වෙන්න පුළුවන්, ෆැෂන් ඩිසයිනර් කෙනෙක් වෙන්න පුළුවන්, ඔතර් කෙනෙක් වෙන්න පුළුවන්, මැනේජර් කෙනෙක් වෙන්න පුළුවන්, එච්.ආර්. මැනේජර් කෙනෙක් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ ගොඩක් ෆීල් තියෙනවා. දැන් ඒවට මෙහෙමයි. දැන් ඔයාලා හිතපු ගමන් ජොබ් එක හම්බෙන්නේ නැහැ. දැන් ටීචර් කෙනෙක් වෙන්න උනත් දැන් ලංකාවේ හැටියට නම් ඉතින් ඩිග්‍රී ඉවර කරපු ගමන් ටීචින් දෙන්නේ නැහනේ. අනේ ඒ වගේ තමයි. තමන්ගේ තමන්ට එම් එකක් තියෙනවා නම් තමන් කැමති ෆීල්ඩ් එක හොයාගෙන තමන්ට පුළුවන් ඒ හරහා යන්න. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලා හිතන්න එපා ආර්ට්ස් කරොත් ටීචින් විතරයි කියලා හිතන්න එපා. ඕන තරම් ෆීල්ඩ් තියෙනවා. මම මේ කියපු ඒවට අමතරව තව තවත් ඇති. ඔයාලා තව තවත් හොයලා බලන්න. මේ ඩිග්‍රියක් කරන්න එනවා කියන්නේම ගොඩක් බලාපොරොත්තු තියාගෙන ඉන්නේ. ඉතින් ඔයාලට පුළුවන් තවත් ගොඩක් හොයලා බලලා තවත් ඔයා කැමති ෆීල්ඩ් එකක් හොයාගෙන ඔයාට යන්න පුළුවන්. ඔයා දන්නවා ඔයාට මොන ෆීල්ඩ් එකකින් යන්න පුළුවන් කියලා. දැන් බලන්න IT වගේ එකක් කරොත් එහෙම හොඳ හොඳ ජොබ්ස් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා කැමති ෆීල්ඩ් එකකින් ගිහිල්ලා ඔයා කැමති විදිහට ඇප්ලයි කරලා එහෙම යන්න. දැන් අනිවාර්යයෙන්ම ඇප්ලයි කරද්දී ඔයාට හොඳ ටැලන්ට් එකක් තියෙන පැත්තකින්ම වගේම හොඳ වැලිඩ් එකක් තියෙන ඩිග්‍රියක් තෝරගන්නත් අමතක කරන්න එපා. මොකද ඩිග්‍රිය දැන් මොනවත් බලන්නේ නැතුව දැන් ඔයාට හොඳ IT වගේ එකක් කරන්න පුළුවන් වෙලා ඔයා කෙලින්ම කොළඹ ආර්ට්ස් දැම්ම කියන්නකෝ. ආර්ට්ස් හොඳයි නැත්තේ නෑ. ඒ වුණාට ඔයාට IT වගේ එකක් කරන්න පුළුවන් නම් කෙලින්ම ජොබ්ස් තියෙනවා. නමුත් ආර්ට්ස් වගේ කරලා ජොබ් නෑ කියලා ඉන්න ඕනේ නෑ. ඔයාට කෙලින්ම IT වගේ කරන්න ඩිසර්ට් එකක් තියෙනවා නම් කෙලින්ම IT එක දැම්මා. ප්‍රයිවට් ෆීල්ඩ් එකේ ඕන තරම් ජොබ්ස් තියෙනවා. ඒ හින්දා ඔය හැම එකක් ගැනම සැලකිලිමත් වෙලා ජොබ්ස් ගැනත් පොඩ්ඩක් බලලා ඔයාලට පුළුවන් ඔයාලා කැමති විදිහට යුනිකෝඩ් අංක දාලා ඇප්ලයි කරන්න. ඒ ඇප්ලයි කරද්දී අනිවාර්යයෙන්ම ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනේ හැම එකකටම ඇප්ලයි කරන්න. එකක්වත් අතාරින්න එපා. එකක්වත් අතාරින්න එපා. ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන් හැම එකක්ම ඇප්ලයි කරන්න. ඉතින් මෙච්චර තමයි මට කියන්න තියෙන්නේ. සම්බන්ධන ඔයාලා හැමෝටම ස්තුතියි. ගොඩක් ස්තුතියි. ඉතින් ඔයාලට පුළුවන් මොකක් හරි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. මම ප්‍රශ්න අහන්නත් අනිවාර්යෙන් මම දන්න දේවල් තියෙනවා නම් මම උත්තර දන්නවා නම් අනිවාර්යෙන්ම ඔයාලට පිළිතුරු ලබා දෙලා උදව්වක් වෙන්නම්. එහෙනම් ප්‍රශ්න තියෙනවා නම් කාට හරි මේ පිළිබඳව මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අහන්න. ඔවුනගේ ඇප්ටිටියුඩ් ටෙස්ට් යෝග්‍යතා පරීක්ෂණ. එතකොට යෝග්‍යතා පරීක්ෂණ සාමාන්‍ය හැම එකේම නැහැ. එක එක සැලකිලිමත් විය යුතු එක එක ඩිග්‍රීස් වල තමයි යෝග්‍යතා පරීක්ෂණ තියෙන්නේ. එතකොට දැන් ඔය යෝග්‍යතා පරීක්ෂණ එහෙම ලියන්නේ බහුතරයක් ඔය IT වගේ වට යෝග්‍යතා පරීක්ෂණයක් තියෙනවා. එතකොට ඒක මොන වගේ පරීක්ෂණයක්ද කියන්න නම් මම ඇත්තටම අර දන්නේ නැහැ. ඒ වුණාට ඩිග්‍රීට අනුව දැන් ගොඩක් ටෆ් ඩිග්‍රීස් තියෙනවා නම් යෝග්‍යතා පරීක්ෂණෙත් ඇත්තටම ටෆ්. මොකද ළමයි සෑහෙන ප්‍රමාණයක් ගන්න කෝසස් නෙවෙයි ඒවා. පොඩි ප්‍රමාණයක් ගන්නේ. නමුත් ඔයාලට හොඳට සූදානම් වෙලා යෝග්‍යතා පරීක්ෂණ වලට මූණ දීලා ඔයාලට පුළුවන් ඒ ඩිග්‍රී එකක් කරන්න. එතකොට දැන් මොරටුවේ IT එකට එහෙම යෝග්‍යතා පරීක්ෂණයක් තියෙනවා. ඒ වගේම තව IT වගේ කෝසස් වලට තියෙනවා. ඊට අමතරව ඔය ඩාන්සින් ඩ්‍රාමා අන්න ඒ වගේ ෆීල්ඩ් වල තියෙනවා. එතකොට දැන් යෝග්‍යතා පරීක්ෂණක මේ කියන්නේ ටෙක්ස්ට් එක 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 කීවට වෙනස්. දැන් ඩාන්සින් ඩ්‍රාමා කට්ටියට එයාලට තියෙනවා ප්‍රැක්ටිකල් ටෙස්ට් එකක් එහෙම. ඩාන්සින් ඩ්‍රාමා මියුසික් අන්න ඒ වගේ කට්ටියට. දැන් IT ෆීල්ඩ් එකේ කොහොම තියෙනවද කියලා හරියටම දන්නේ නැහැ. සමහර විට ලිඛිතේවත් ඇති, සමහර විට ප්‍රැක්ටිකල් ඒවත් ඇති මං හිතන්නේ. ඉතින් එහෙම තමයි මට යෝග්‍යතා පරීක්ෂණ ගැන කියන්න තියෙන්නේ. මම තවත් ඔයාලට ඕනනම් මම තවත් හොයලා විස්තර ලබා දෙන්න පුළුවන් මට. You're welcome Nangi.
इजेट बालने विधि है विला नांगी इजेट टेक दांग योगिता परीक्षण ने टी इजेट बालना क्या ने और ड्रामा म्यूजिक आईटी वर्ट वागे है मा अडू इजेट टेक आईटी सॉरी डांसिंग ड्रामा चित्र अनित्तक हमारे तावे कक्ती ना अने ये वाह तरह टे नांग अडू इजेट टेक कक्ती भी मा प्रमाण वा तो सौंदर्य विश्वविद्यालय श्रीपाली मंडपे करने वाटा अडू इजेट टेक क्या ने गुड़ा काडू इजेट टेक कक्ती ने कटी तमा एक टे आने अवश्य योग्यता परीक्षण ट्रांसलेशन स्टडी ट्रांसलेशन स्टडी मत विनाडी ट्रांसलेशन स्टडी समर्थतमात्र योग्यता परीक्ष मत अत्र मतकन इंग्लिश ट्रांसलेट स्टडी तिब्ब मेन मे सब्जेक्ट मुखदेला यूनिवर्सिटी बुक बला मम वाले पुलवा पर्सनल कंटाक्ट मंगे विस्तर लबादेना पोडक् तवटिका को ट्रांसलेशन स्टडी गुडकनेगे कट्टी योग्यता परीक्ष पास ट्रांसलेशन स्टडी एक वैलिड सब्जेक्ट भाषा ఉంద భాషా వక్ ట్రాన్స్లేట్ ఎక్కడ సెట్ ఉనొత్తే హెమ ఆలడ పులువం వెనత్ రట వాల్ వలట గిహిన్ అన్నే వగే ఫీల్డ్ ఎక్కడ యాన్న పులువం ఇతిన్ ఏకత్ హొంద కోర్స్ ఎకక్ తమన్ కెంతి నం ఏ ఫీల్డ్ గిహిన్ యాన్న పులువం హరి యు ఆర్ వెల్కమ్ థాంక్యూ ఇతిన్ మీట అమతర తవత్ ప్రశ్న తీనవద వాలట ఏకన హన్న హాస్పిటల్ మేనేజ్మెంట్ కేన హల తీనవ ఓ హాస్పిటల్ ఏకన ఏకెత్ తీనవ हॉस्पिटल एंड टूरिज्म एंड इवेंट मैनेजमेंट के लिए कत्ती ना तब तब एक तब हॉस्पिटल मैनेजमेंट के लिए तब एक आई थिंक एक नंग ऑफर कराने वो वेला फिश विद्यालय मामा दान तार में इतना एक सामान्य वैलिड रखते हैं ना सब्जेक्ट एक अने कोर्स का तो कट वाला टे एक कर ला दंग टूरिज्म हॉस्पिटल साइड है मा हमने आर्ट्स कर पकाती है उनक दक्कन फील्ड का नहीं वही नमूत एक होंगे मुखद साइंस कर पकाती है मत इन फील्ड का नहीं प्रश्न हर प्रश्न वाले तव मुखरी प्रश्न मगे हन पुलवा ग्रूप मगे कंटाक्ट नंबर इलाके पुलवा मगेन पर्सनली हर दिन ई थिंक हेमोट में शुभदाव सागेम अप्लाई कर दी वे हितला मतला हरियट अप्लाई करगा वाले विश्वविद्यालय वासना बेवा के लिए इवागेम वो विश्वविद्यालय कमला वो कोर्स कमला इधरगते हपत्न के हेमोट में शुभ प्रार्थना करमोट में गुड नाइट सॉरी उत्तर दिन बेरूने सॉरी हॉस्पिटल मैनेजमेंट अंगी एक उपकर श्रीलंका ऊवेलस विश्वविद्यालय ऐ थिंक एक अत्र वाटना का मत को दर्दने ताक्षण दिन गुड़ा क्रकिया तीन थी लोके ना गुड़ा क्रकिया अंशन तीन प्रत्यक्तमा टूरिज्म एंड हॉस्पिटल मैनेजमेंट के अने ई थिंक तवत् बलापुर तवत् तवत् वर्धने वे तवत् मेकिन जो फील्ड गुड़ा खदे की गुड़ा कटी बलापुर ऐ थिंक फील्ड का
ඔයාලා කැමති නම් ඒකටත් හොඳ අංකයක් දීලා ටුරිසම් ඇන්ඩ් හොස්පිටල් මැනේජ්මන්ට් එක කරන්න පුළුවන්. ඒකෙත් යුනිවර්සිටිස් දෙකකින් මම හිතන්නේ මට ඕවෙලස් එකත් එක්ක තව යුනිවර්සිටි එකක් තිබ්බා. යුනිවර්සිටිස් දෙකකින් ඔය ඩිග්‍රී ඔෆර් කරනවා. ඔයාලා කැමති නම් ඔයාලට පුළුවන් එකක් කරන්න. ඉතින් ඇත්තටම ජොබ් ගොඩාක් තියෙන ෆීල්ඩ් එකක් ඒක. දැන් කර්මාන්තත් එක්ක වර්ධනය වෙන ලෝකයක් හින්දා ගොඩක් ජොබ්ස් තියෙන ෆීල්ඩ් එකක්. දැනට මෙච්චරයි සරලව කියන්නේ. ඉතින් තවත් ගොඩක් විස්තර දැනගන්න ඕන නම් මම දන්නේ මෙච්චරයි. තවත් ඕන නම් මට හොයලා කියන්න පුළුවන් ඔයාලට. ප්‍රශ්න නැත්තම් අපිට මේක අවසන් කරන්න පුළුවන්. යා අපි එන්ඩ් කරමු එහෙනම්. බෙහෙවින්ම ස්තුතියි. මීට පෙර පැවති මෙවැනි වැඩසටහන් ඔබට මග හැරුණේ නම් අපගේ YouTube channel හරහා ඒවා ලබා ගැනීමට ඔබට හැකිය ඇත. එපමණක් නොව මෙවැනි මාර්ගෝපදේශන වැඩසටහන් පිළිබඳව දැනුමත් වීම සඳහා අඛණ්ඩව අප සමග රැඳී සිටින්න. ඔබගේ උසස් පෙළ සඳහා සිදු කරන ලබන තීරණාත්මක මෙම තෝරා ගැනීම සාර්ථක තේරීමක් වී එතුලින් ඔබගේ සියලු බලාපොරොත්තු සඵල වේවා යයි ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මුස්ලිම් මජ්ලිසය මගින් ප්‍රාර්ථනා කරමින් තවත් මෙවැනි අර්ථවත් වූ වැඩසටහනක් ඔස්සේ ඔබ හමු වීමට බලාපොරොත්තු ඇතිව අදට අප සමුගන්නවා. ඔබ සැමට සුවදායි හෙට දිනයකට සුභාශිංසනා.